शुभ दवसक आदत सुपुर्द पारदि अमरना मेडिस सुविशेष वैद्य चैनल की अद कथाकरा अभी कलिंग कथाकर रोग तत्व संबंध तीन प्रतिकार क्रम मुन अदीन संबंध यह कलिंग कथाकर वीडियो के तमाई कुंदे पहले कोटे से कैकुम अभी हुआ लो बैक पेन कुंदे पहले कोटे से कैकुम संबंध कुंदे पहले कोटे से कैकुम आवत मुकाद वेंड पुलवांग अभी एक पहली कला वेंड पुलवांग करण कारण मनोवाद के नवतत्ते कटीएम मतकर गोनमई मे मांसपेशियों प्रश्न कुंदेन एम कुंदे कुदेट पेली तीन लिगमेंट्स बंधनी बल प्रश्न अभी इच्छर बरपतन प्रश्न नोवेल एम कुंदे एंड पुलवांग कुंदे पुरुकत्र तीन डिस्क वाल प्रश्न डिस्क के प्रश्न मैं डिस्क गेरे पुलवा तेरपे पुलवा तेरपी लाइव स्नायु तदवे पुलवा अना डिस्क वाल प्रश्न निशा एंड पुलवा इवगेम कुंद पुरुक वाल प्रश्न कुंदे पुरुक समहार लावट कैडेंड पुलवा तीरले अंड पुलवा वेटी मकसा फ्रक्चर का बिंदु मकट लक पुलवा ये पुरुक प्रश्न एतिवे पुलवा एक तव तत्क इवगेम कुंद वाले पीलिका मे तत्व एंड पुलवा कुंद अतरी एम सुषुनामयन मार्ग स्पाइनल कैनाल की गिरी वर्गे पुलवा इवगेम आर्थराइटिस वगे प्रश्न एतिवे पुलवा अस्थि इवगेम ऑस्टियोपोरोसिस वगे तत्व एतिवे पुलवा उन्नतमे बहलवा दाकिन कुंद हेतु कारण इवगेम द्वितीको एतिवे पुलवा विनात्रोगे अतुराबाध मूत्र मार्गे विशेष मौत्रलिंग पद्धति गल तिबी मनुष्य अश्मरी अभी इतकोटे इन पुलवा इवगेम मूत्र मार्ग ने विषबीजी मौत्रलिंग पद्धति विषबीजी कुंदेम इन पुलवा इवगेम उकल प्रश्न कुंदेम इन पुलवा उन्न करण कारण गण तम अभी कली कथा करी अभी संधान कला प्रतिकार कली रोग विनिश्चय इत वेदगा कुंदेम इन ऐ की इसलला होया गंड इतकोट समहारे पुरुद्दक तीन अपे वयस विशेष कुंदर इधुन पुडक मनोहर तेलटी कग्गा मुखर मसाज कक्रगा इवगे हुरु आगती नमूते क्रमे गेलपे निने अपे समहार विकल प्रतिकार करना समहार वैद्य वृत्तिनो कुंदेम की भूगम एगोलो मे रोग विनिश्चट निने अनुमान करला बेहद करनो अनुमान करला इतना अनुमान कर लेहत्कर पुलवंदगी पेहदली अति मम की कर्म कारण अणु मुणतर देवल विन पुलवंद कुंदे प्रश्न वल एक अभी एक सरल के बलम मुणवाद तीन प्रतीकार दी मस्पिडोल प्रश्न वलि मस्पिडोल तदवी मिशा कुंदेमार बंधनी वाल कुंदेट वाल प्रश्न निशान अपटेकर बेहत्कर लेसी एक मनोहरी वेदना नाशक बाधन पुलिस पेन किलर्स वेदनाशक बाधन इवे मांसपेजी हिल औषध तीन अपगिन मसल रिलैक्सेंट्स के मसल रिलैक्सेंट दिंड पुलवा इतना मसल रिलैक्सेंट कोई वेदनाशक बहुत दूर संबंध कल अरे बरपतल नोवन मस्पिडोल सह बंधनी वाले प्रश्न एक सुनो सुंड पुलवा सामान्य करगंड पुलवा दया इवागेम ईलंगट अभी बलम कुंद एटवल प्रश्न अना कुंद पुरुक कड़ील बिंदीलना मुखर बैठी मनसा पहार मनसाइन दिल गिहिला मोहर विलाना अन्न प्रश्न बार बदल इतना कुंदे कम संपूर्ण इंकर अभी दंड लंका विशेष मे कुंदी पुरुक अयंकर अयंकर ऑपरेशन करना अमार इव संकीर्ण ऑपरेशन कुंदी दिल गिहिल तिब्बो तभी इतना एक शक्ति मत कर लुकुदे कर वशेम अभी दंडो गहगिम बटील कुंदी कुे हाट पनने वेनो सदाकालिक जीतकालीम इंडवेनो इतकोट डिस्क प्रश्न तीन हरगेट इन मे डिस्क एक्को कैडिला गेविला एक्को तेरपीला गेला स्नायु तेरपेनो अभी विशेषम पहाल पुरुक्तुन मंकी लो बैक पेन के कथा करोट पहाल पुरुक् पहा वेदगत्नो गेला ये पहनु पहाल पुरुक्तुन गुडक वेदगत्नो ये पहाल पुरुक् वलिंग एलियटेन स्नायु कोटसा कुल दिगे पहालटेन एम स्नायु तेरपुणु अभी सैटिकागिन रोगी तत्व एनवाई मे सैटिकागिन तत्व तीनवन
සුළු වශයෙන් තියෙනවා නම් යම් යම් ප්‍රතිකාර තියෙනවා වේදනානාශක වගේ දේවල් භාවිත කරන්න පුළුවන්. ඒ වගේම අර කාටිලේජ් හැදෙන බෙහෙත්, කාටිලේජ් ප්‍රවර්ධන බෙහෙත්. ඒ ගැන අපි කතා කරලා තියෙනවා කාටිලේජ් වර්ධක බෙහෙත් ගැන හොඳ විස්තරයක් අපේ වෙනත් වීඩියෝ එකක. ඒවා කොහොමද ක්‍රියාත්මක වෙන්නේ? ඒවැ ගුණේ කොහොමද අතුරු ආබාධ මොනවද කියලා. එවැනි ඖෂධ භාවිත කරන්න පුළුවන්. කාටිලේජ් හැදෙන බෙහෙත් පාවිච්චි කරන්න පුළුවන්. වේදනානාශක භාවිත කරන්න පුළුවන්. ඒකම ඉතා වැදගත් වෙනවා. ඉරියව් පවත්වා ගැනීම කොන්දට ඉතාම වැදගත්. ඉරියව් හරි පිළිවෙලට පවත්වා ගැනීම මේ ගැන සඳහන් කරනවා මම මේක අවසානයේ. එතකොට ඩිස්ක් එකක ප්‍රශ්න තදබල විදිහට තිබ්බොත්, බරපතල විදිහට තිබ්බොත්, හුඟක් වෙලාවට අපි ඒක තීරණය කරන්නේ MRI ස්කෑන් එකක් කරලා. බරපතල විදිහට තිබ්බොත් රෝගියා පැරලයිස් වෙන්න, රෝගියාට රෝගියාගේ පාදයක් මේ වැඩ කරන්නේ නැති තත්ත්වෙට පත් වෙන්න යන ලක්ෂණ ආවොත්, අපි දන්නවා මේ කොන්දේ පහළ පුරුක්කල ස්නායු තෙරපුණොත් සමහර විට මල පහ කිරීම, මුත්‍රා පහ කිරීම, ඇවිද ගැනීම බැරි වෙන්න පුළුවන්. අනිව ගැටළු වෙන්න පුළුවන්. එවැනි තත්ත්වයකට යන්න පුළුවන් ඉඩ කඩක් තියෙනවා නම් ශල්‍යකර්මයෙන් මගින් හදන්න ඕනේ. ඉතින් මේ ශල්‍යකර්ම සිද්ධ කරන්නේ ස්නායු ශල්‍ය වෛද්‍යවරු, අපි ඒගොල්ලන්ට කියනවා නියුරෝසර්ජන්ස්ලා. නියුරෝසර්ජන්ස්ලා තමයි මේ ශල්‍යකර්ම සිද්ධ කරන්නේ. MRI පරීක්ෂණයේ ආවුත් වාර්තාව ශල්‍යකර්මයක් කළ යුතු මට්ටමක තියෙනවා නම් කරන්න වෙනවා. නැත්තම් රෝගියාගේ ජීවිතය අනතුරටපත් වෙනවා. ඒක මතක තියාගන්න ඕනේ. ඒ වගේම සමහර අවස්ථා තියෙනවා, මම කලින් අපි කොන්ද කැක්කම ගැන සඳහන් කරන වීඩියෝ එකේ සඳහන් කරා, මේ පුරුක් එක උඩ ලිස්සන්න පුළුවන්. අපි ඒකට කියනවා ස්පොන්ඩයිලෙස්තෙසිස් කියලා. පුරුකක් එකක් උඩ එකක් ස්ලිප් වෙලා ඉස්සරහට ස්ලිප් වුණොත් කොඳුයට පෙළිය තුලින් යන සුෂුම්නාව ඇද වෙනවා. සුෂුම්නාව නැමෙනවා, නැමීමකට ලක් වෙනවා. අන්න එවැනි දෙයක් කුණි ශල්‍ය කර්ම කළ යුතුයි. ඉස්සරහට ස්ලිප් වෙලා ගියොත් ඔය මං කියපු රෝගී තත්ත්වය තිබ්බොත් ස්පොන්ඩයිලෙස්තෙසිස් කියන රෝගී තත්ත්වය. එතකොට එවැනි ශල්‍යකර්ම සමහර රෝගීන්ට අත්‍යවශ්‍ය වෙන ඉක්මනින් කළ යුතු වෙනවා, පරක්කු නොකර. ඒ වගේම සමහර අවස්ථා තියෙනවා මේ ශල්‍යකර්මයක් කළ යුතුයි, නමුත් රෝගීන් කැමති නැහැ. එවැනි අවස්ථාත් තියෙනවා. ඉතින් රෝගියාට එවැනි අවස්ථාවක යම් යම් ඖෂධ පාවිච්චි කරන්න පුළුවන්. වේදනාව නමුත් කල් තියෙනවා, සමහරට වේදනාව එක්ක ඉන්න වෙනවා. කාලයක් ගත වෙනකොට යම් යම් සහන ඉන්න පුළුවන්. නමුත් සමහර විට ඩිසබිලිටි එකක්, සමහර විට සංකූලතාවයක්, කොරගැසීමක්, ඇදේට යන එකක්, ඒ වගේ කුදුවීමක්, ඒ වගේ රෝග ලක්ෂණ එන්න පුළුවන් දිගට පවතින. හරියට බෙහෙත් නොකොළොත් ඔන්න ඔය ගැටලු තියෙනවා. ඉතින් කාලයක් එවැනි තත්ත්වයකට පත් වුණොත් අන්තිමට ශල්‍යකර්මයක් කරලා වුණත් යථා තත්ත්වයට පත් කරන්න බැරි වෙන්න පුළුවන්. සමහර උදේ අපෙන් අහන්නේ ડોક્ટર මේ ශල්‍යකර්මයක් නොකොළොත් මොකද්ද වෙන්නේ? මොකක් වෙයිද? මට මෙහෙම ඉන්න බැරිද කියලා එහෙම අහන අවස්ථා තියෙනවා. ඉතින් සමහරලාට ඉස්සරහට වෙන්න පුළුවන් දෙයක් අපි MR එක බලලා කිව්වත් සමහර උදවිය පිළිගන්න කැමති වෙන්නේ නැති අවස්ථාත් තියෙනවා. එහෙමත් තියෙනවා. ගොඩක් අය බයයි මේ කොන්දේ ඔපරේෂන් එකක් වම හරි බයක් ඇති කරගන්නවා. මහා බයලක දෙයක් වෙන්න ඇති මේ කොන්දේ ඔපරේෂන් එක කියලා. එහම බයක් ඇති කරගන්නවා. සමහරලාට මේ ඩිස්ක් එකේ කොටසක් එළියට පැනපුව විතරයි අයින් කරන්න. අපි කියන එක ඩිස්ටෙක්ටමි. මහා ලොකු දෙයක් සුෂුම්නාව සම්බන්ධ වෙන දේවල් කිසි දෙයක් කරන්නේ නැහැ ගොඩක් වෙලාවට. නමුත් මේක දන්නේ නැති නිසා බයක් ඇති කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ස්නායු තෙරපීම් තියෙනවා නම් කොන්ද මේ පහළ කොටසේ සමහර වෙලාවල් තියෙනවා මේ ඖෂධ අස්ති ශක්තිමත් වෙන්න ලබා දෙනවා. ඒ වගේම පේන් කිලර්ස් ලබා දෙනවා. කාටිලේජ් ශක්තිමත් වෙන ඖෂධ ලබා දෙනවා. සමහරවිට ස්ටීරොයිඩ් කියලා ගණයට වැටෙන ඖෂධ ඉන්ජෙක්ෂන්ස් වශයෙන් ලබා දෙනවා. එහෙම ක්‍රමයකුත් තියෙනවා. ඉතින් මේක තීරණය කරන්න රෝගියාට තියෙන රෝග ලක්ෂණ අනුව. එතකොට කොඳු ඇටවල එන්න පුළුවන් පිළිකාමේ තත්ත්වයන්. ඒ වගේම TB එන්නත් පුළුවන්, ශාරෝග තත්ත්වයක් එන්න පුළුවන්. එවැනි දේවල් එක්ස්රේ මගින් අඳුර ගන්න පුළුවන්. පිළිකාමේ තත්ත්වයක්, ශාරෝග තත්ත්වයක් කොඳු ඇටවල තිබ්බොත් කොඳු ඇටවලට බෙහෙත් කරලා හරියන්නේ, කොන් දෙක එක්කමට වේදනානාශක බීලා හරියන්නේ නැහැ. අර රෝගවලට බෙහෙත් කරන්න ඕනේ. පිළිකාමේ තත්ත්වයන් අපි දන්නවා, ඇටවලට ගියොත් සංකීර්ණයි, සුව කරන්න අමාරුයි. පුරස්තගන්තිය පිළිකා ප්‍රධානම හේතුවක් කොන්දේ පහළ කොටසේ පුරුක්වලට පැතිරෙන්න. පුරස්රගන්තිය පිළිකාව කොන්දේ පහළ කොටසේ පුරුක්වලට පැතිරෙන්න පුළුවන්. එතකොට පැතිරුණොත් ලේසි නෑ බෙහෙත් කරන එක. කොඳු ඇටවල ක්ෂයරෝගී තත්ත්වය නම් බොහෝ දුරට බෙහෙත්වලින් සුව කරගන්න පුළුවන්. ක්ෂයරෝගීට බෙහෙත් කරනකොට කොඳු ඇටවල ප්‍රශ්න ඉබේම හරියනවා. හැබැයි කාලයක් ගත වෙනවා. සමහරවිට අවුරුද්දක් විතර බෙහෙත් කරන්න ඕනේ අස්ථිවලට ක්ෂයරෝග විස බීජ ගියොත්. පෙන්හල් වලට විස බීජ ගියොත් සාමාන්‍ය මාස 6ක්, අස්ථිවලට ගියොත් අවුරුද්දකට වැඩි කාලයක් බෙහෙත් කරන්න සිද්ධ වෙනවා.
එතකොට ඔස්ටියෝපොරෝසිස් තත්ත්වයේ තියෙනවා. ඔස්ටියෝපොරෝසිස් තත්ත්වයේ තියෙනවා ඒක සමනය කරන්න වර්තමානයේ යම් යම් ඖෂධ හදලා තියෙනවා. සෑහෙන දුරට පාලනය කරගන්න පුළුවන් ඔස්ටියෝපොරෝසිස් කියන රෝගී තත්ත්වය. අස්ති ශක්තිමත් කරන්න පුළුවන් ඖෂධ තියෙනවා. ඉතින් ඒක අපිට තහවුරු කරගන්න පරීක්ෂණයක් තියෙනවා ඩෙක්සා ස්කෑන් එක මම කලින් සඳහන් කළා අපේ වීඩියෝ එකකුත් තියෙනවා. එතකොට ඒක අනුව ඉස්සරහට අස්ති කැඩෙන්න බිඳෙන්න පුළුවන්ද තව කියලා අඳුරගන්නත් පුළුවන්. එතකොට කොන් දෙකක්ම එන්නේ මුත්‍රා ගල් නිසාන ගල් වලට බෙහෙත් කරන්න ඕනේ. කොන් දෙකක්ම ඉන්නේ වගඩ වල විසබීජයක් කියලා. ඒ විසබීජ වලට බෙහෙත් කරන්න ඕනේ. ඒවට ප්‍රතිජීවක ඖෂධ ලබා දෙන්න ඕනේ. ගල් වලට නම් වෙනම ප්‍රතිකාර ක්‍රම රාශියක් දක්වලා තියෙනවා. ඉතින් ඒව සිද්ධ කරන්න ඕනේ. ඒ වගේම උකුල් ඇට වල ප්‍රශ්න නම් උකුල් ඇට වලට බෙහෙත් කරන්න ඕනේ. සමහර වෙලාවට උකුල් ඇට ගෙවිලා උකුල් ඇට දාන්න වෙන තත්වෙටත් ගියපු අයත් ඉන්නවා. එවැනි අවස්ථාවල ඒ ගැළපෙන විදිහට බෙහෙත් කරන්න ඕනේ. එකක් කියලා නෑ කොන් දෙකක්ම වේදනානාශකයක් බීලා කැක්කම අඩු කරගන්නවා කියන කතාව නොවේ මෙතන තියෙන්නේ. ඒ වගේම මේ කොන් දෙකක්ම එනකොට ඉතාම වැදගත් වෙනවා කොන්ද හරියටම පවත්ත ගන්න එක ඉරියව්. මේ ඉරියව් හරියට පවත්ත ගන්නේ නැති එක ගොඩාක් ගැටලුවක් වෙලා තියෙනවා. වාඩි වෙලා ඉන්නකොට විශේෂයෙන්ම රතයක් පදවනකොට හරි ඉරියව් ඉන්න ඕනේ. දැන් වාඩි වෙලා ඉන්නකොට ගොඩක් අය කම්පියුටර් එක ළඟ ඉන්නවනේ. ගොඩක් වෙලා ඉස්සරහට නැමිලා වගේ ඉන්නව සමහර උදවිය. ඒක ඉතාම අහිතකරයි. හැමතිස්සම කියන්නේ කණයි උරහිසයි තුනටිය කොටස. අපේ උකුලේ ධාරයේ එක කෙලින් තියෙන්නේ කියලා. ඒ කියන්නේ අංශක 90 පුටුවේ වාඩි වෙන්නේ කොහමද? අන්නේ විදිහට කඳ කෙලින් තියාගෙන ඉන්න කියලා තමයි කියන්නේ. එහෙම ඉරියව්වක බොහෝ දුරට ඉන්නේ නැහැ ගොඩක් අය. ඉස්සරහට නැමෙනවා. ඒක තමයි දන්නේම නැහැ එහෙම වෙලා. ඩ්‍රයිව් කරනකොට බෙල්ල ඉස්සරහට කරගෙන යනවා. එතකොට බෙල්ලේ ප්‍රශ්න එනවා. කොන්දේ ප්‍රශ්න වෙනවා. ඒ වගේම බරක් උස්සනකොට හැම වෙලාවෙම බරක් උස්සනකොට තමන් සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද කොන්දක් තෙරපෙන්න යන තප්පර ගන්න අවුරුදු ගානක් බේත් කරන්න වෙනවා. හැමතිස්සෙම තමන්ට උස්සන්න බැරි බර උස්සන්න යන්න හොඳ නැහැ. සහාය ගන්න ඕනේ. ඒ වගේම ඒ බර හරියට ඇඟට වැටෙනවා. හරියට පොළොවට වැටෙනවා. හරියට ගුරුත්ව කේන්ද්‍රයේ පිහිටන විදිහට තමයි බර උස්සන්න ඕනේ. ගුරුත්ව කේන්ද්‍රය ඇඟෙන් ඉවතට පිහිටන විදිහට බර ඉස්සුවොත් ප්‍රශ්න ඇති වෙනවා වැඩි. කොන්දර බර එනවා වැඩි. විද්‍යාව දන්නා ඒවා දන්නවා. එතකොට වාඩි වීම ඒ වගේම අපි කලින් සඳහන් කළා කලින් වීඩියෝ එකේ මේ කොන්දේ අමාරු හේතු වෙනවා තමන් නිදන ඇඳ විශේෂයෙන්ම ස්ප්‍රින් බෙඩ් එකක්. එබෙන ඇඳක් පාවිච්චි කරොත් ඉතාම අහිතකර වෙනවා. එබෙන් නැති වෙන්න ඕනේ. කුෂන් එකක් තියෙන්න ඕනේ. නමුත් එබෙන් නැති වෙන්න ඕනේ. ස්පයින් එක හරි පිළිවෙලට ඇද නොවි තියාගන්න නින්දෙදි එබෙන් නැති මතු පිටක තමයි නිදාගන්න ඕනේ. ඉතින් සමහර උදවිය හිතනවා මේ ලෑලි උඩ නිදාගත්තාම හරියයි කියලා. අපෙන් අහනවා අපේ කොන්දේ අමාරු තියෙනකොට ඩොක්ටර් මම මේ ලෑල්ලක නිදාගන්නද? තවත් උදවිය ඇවිල්ලා අහනවා ඩොක්ටර් මම දැන් ලෑල්ලක ඉන්නේ කියලා. තවත් කට්ටියක් කියනවා මේ බිම නිදාගන්න කියලා. හැබැයි මේ එකක්වත් හරියන්නේ නැහැ. මොකද ලෑලි උඩ නිදාගන්න ඕනේ නැහැ. ලෑල්ල නිදාගත්තාම සමහර ලාට මතුපිට හાર્ඩ් වැඩි. එතකොට කොන්ද රිදෙන්න ගන්නවා. ඉතින් එහෙමනම් කරන්න ඕනේ ලෑල්ල උඩට තුනී අඟලක් විතර ගණකම කුෂන් එකක් දාගන්න එක. එවැනි දේවලුත් තියෙනවා. සමහර උදවිය බෙඩ්ෂීට් එකක් දෙකක් නමලා එහෙම දාගන්න අවස්ථාත් තියෙනවා. ඉතින් ඒකට කමක් නැහැ. නිකන් ලෑල්ලු නිදාගන්න බෑ ඇත්ත වශයෙන්. එහෙම නැතුව බිම නිදාගන්න එක. ගොඩක් උදේ අහනවා බිම නිදාගන්න පුළුවන්ද කියලා. ඉතින් මේකත් කෙටියෙන් හරි සඳහන් කරනවා නම් බිම නිදාගත්තොත් මොකද්ද වෙන්නේ? බිම දූවිලි වැඩි. ගොඩක් උදවිය හිතනවා මේ බිම සීතල කොන්දට බලපානවා කියලා. එහෙම එකක් නොවේ තියෙන්නේ. හැමතිස්සෙම රෑට පොළොව මට්ටමට දූවිලි පාත් වෙනවා. දූවිලි ඝනත්වය වැඩි බිම. බිම නිදාගත්තොත් සෙමට ඉන්න පුළුවන්. සෙමට බරගතියක් එනවා. මකුළු දැල් තියෙනවා, දූවිලි තියෙනවා. හුඟක් උදවියට ඒ එක්ස්පීරියන්ස් එකක් ඇති. බිම නිදාගෙන ඉඳලා නැගිට්ටාම ටිකක් හෙම්බිරිසා ගතියක්, නැහැ බර වෙන ගතියක් එන්න පුළුවන්. ඒ දූවිලි නිසා. ඒ වෙන දේවලුත් තියෙනවා. ඒ වගේම එක්සසයිසස් තියෙනවා විශේෂයෙන්ම කොන්දේ අමාරු වලට. ඒ ගැළපෙන රෝගයට අනු සූසුකම් තියෙනවා. අපි කියනවා ෆිසියෝതെරපිස්ට්ලා එක එක රෝගයට කරන්න ඕන ෆිසියෝതെරපි මොනවද කියලා ෆිසියෝതെරපිස්ට්ලා තමයි දන්නේ. නමුත් මේකට අන්කොලිෆයිඩ් අය සුසුකම් නොමැති උදවිය මොනව හරි තෙලක් අරගෙන රත් කරලා මේ කොන්ද උඩ නැගලා ගන්න එක කියන එක නෙමෙයි. ඒක විද්‍යාත්මක නෑ. හැබැයි අපේ සාමාන්‍ය ජනතාවට ඒව තමයි ඕනේ. හොඳට බර කරලා ඇඟ උඩ නැගලා ඇඟින් පාගල මේ මොනව හරි ගන්න ඕනේ හොඳ ගිනි රස්නෙට තවලා. සම්පූර්ණ වැරදි ක්‍රියාවන්. සමහර වෙලාවට මේ බේර ගන්න පුළුවන් ස්නායුත් බේර ගන්න බැයි. ස්නායු පිච්චිලා ගිලා රස්නෙට. එහෙම නැත්නම් කොන්ද තවත් ඇද වෙලා. මේවා ගැටලු තියෙනවා. රෝග විනිශ්චයකට ආවට පස්සේ බොහෝ දුරටම මේ සයිටිකාගෙන් රෝගී තත්ත්වය. එහෙම නැත්නම් මාංශ පේශීවල ප්‍රශ්න. එහෙම නැත්නම් කොන්ද වල
පේනී තියෙන බන්ධනී වල ප්‍රශ්නවලදී විශේෂයෙන්ම ආයුර්වේදී ප්‍රතිකාර දේශීය වෛද්‍ය ප්‍රතිකාර හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන් යම් යම් තෙල් වර්ග ආලේප කිරීම මගින් හැබැයි රෝග විනිශ්චයට ඇවිල්ලා හැම කොන්දේ අමාරුටම තෙල් ගාලා හරියන්නේ නැහැ ඒගොල්ලන්ට පැහැදිලි පිළිකාවක් තියෙනවා නම් කොන්ද වැටවල තෙල් ගාලා හරියන්නේ නැති බව එතකොට ගැළපෙන රෝග විනිශ්චයට ආවට පස්සේ ඒක දේශීය වෛද්‍යකමක් කරන්න පුළුවන් නම් විශේෂයෙන්ම සූසුකම් තියෙන වෛද්‍යවරු ඉන්නවා ඒ වෛද්‍යවරු තමයි ඒක සිද්ධ කරන්න ඕනේ හරි පිළිවෙලට දේශීය වෛද්‍ය ක්‍රමයේ ආයුර්වේද වෛද්‍ය ක්‍රමයේ තුල ගොඩාක් අස්ථි ප්‍රශ්න මාංශපේශී ප්‍රශ්න වලට ඉතාම සාර්ථක පිළියම් තියෙනවා ඇත්ත වශයෙන්ම සූසුකම් වෛද්‍යවරු යටතේ අධීක්ෂණයකින් තමයි ඒක සිද්ධ කරන්න ඕනේ නමුත් ලංකාවේ එහෙම නොවේ වෙන්නේ රෝහලක තෙල් ගන්න මිනිස්සයා ගමේදී වෛද්‍යවරයා වෙලා එතෙන්දී බෙහෙත් කරන්න යනවා එවැනි තැන්වලට සූසුකම් තියෙන වෛද්‍යවරයා ගාවට යන්නේ ආයුර්වේද වෛද්‍යවරු ගාවට අර තෙල් රෝහලේ තෙල් ගන්න මිනිස්සයා වෛද්‍යවරයා කියලා හිතාගෙන ගිහලා තෙල් ගාව ගන්නවා ඉතින් ඒක නොවේ විද්‍යාත්මක ක්‍රමය ඒක නිසා තමයි ලංකාවේ අපි දන්න විදිහට දැන් ආයුර්වේද වෛද්‍ය ක්‍රමය යම් කිසි පසුබෑමකට ලක් වෙලා තියෙන්නේ මොකද ඒක වාණිජමය පරමාර්ථය වෙනත් නුසුසු පුද්ගලයෝ අතර පත් වෙලා තියෙන නිසා ඒකේ තියෙන හොඳ දේවල් මගහැරිලා යමින් පවතින ඔයත් අවශ්‍යයෙන්ම ඉතින් මම කෙටියෙන් කතා කරේ කොන්දේ අමාරුවට තියෙන පිළියම් සම්බන්ධව දැන් ඔයාලට පැහැදිලි ඇති කොන්දේ අමාරුවට මොන විදිහටද කටයුතු කරන්න ඕනේ මොන ප්‍රතිකාරද කළ යුත්තේ කියලා කොයි වෛද්‍යවරුද හම්බ වෙන්න ඕනේ කියලා. ඉතින් මං හිතන්නේ බුද්ධිමත් ජනතාවක් විදියට බුද්ධිමත්ව කටයුතු කරන්න ඕනේ මේනි කරුණු කාරණා තේරුම් ගත්තට පස්සේ. ඒක තමන්ටත් හොඳයි තමන්ගේ පවුලේ උදවියටත් හොඳයි රෝගය සෝවෙන්නත් හේතු වෙනවා. තමන්ගේ මුදලුත් ඉතුරු වෙනවා. නමුත් මේ නැවතත් මතක් කරන්න ඕනේ මේ විනාඩියෙන් දෙකෙන් අතින් අල්ලන් ඉඳලා එහෙම සුව කරන්න පුළුවන් ක්‍රම නම් මං දන්න තරමින් නැහැ. එහෙම මං හිතන්නේ කිසිම වෛද්‍ය ක්‍රමයක එහෙම ක්‍රමයක් තියෙනවයි කියලා පිළිගත්තු වෛද්‍ය ක්‍රම ගත්තහම ඒවැයින ප්‍රවීණ කවුරුත් පිළිගන්නව ඇති එවැනි කෙටි ක්‍රම කොහෙවත් නැtei කියන එක. ඉතින් අදත් මම සමු ගන්නවා මරණ මෙඩ් සර්විස් විශේෂ වෛද්‍ය විද්‍යා channel එකේ අපි නැවත මුණ ගැසෙමු අලුත් දවසක් සුබ දවසක් ඔබ සියලු දෙනාට.